ආයුබෝවන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ පාන් පිටි වලින් කොහොමද වැලිතලප එහෙම නැතිනම් සවුදුදොල් හදාගන්නේ කියලා. මේ නම් දෙකම පාවිච්චි කරනවා මේකට. වැලිතලප කියනවා සවුදුදොල් කියනවා. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉන්ග්‍රීඩියන්ට්ස් 3ක් විතරයි අවශ්‍ය වෙන්නේ. ඒ වගේ මතක් කරනවා වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා ඔයා තවමත් මාලි සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලැබෙන්නේ. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හකුරුත් එකතු කරලා. මම ටිකක් වෙන්න තමයි හදාගත්තේ කන්න කෙනෙක් නැති නිසා. ඉතින් මම විතරයි කන්න ඉන්නේ. ඒක නිසා මම පාන් පිටි grams 250කින් තමයි මෙතන හදාගෙන තියෙන්නේ. පොල් කෝප්ප දෙකකින් ගාගත්තු පොල් වලට ගන්න පුළුවන්. මම මෙතන මේ ග්‍රේට් කරලා අරන් තියෙන්නේ chop machine එකේ. ඉතින් ඔයාලට පුළුවන් හිරමණෙන් ගාලා කොහොම හරි පොල් ටික ගාලා සකස් කරගන්න. ඒ ගාගත්තු පොල් ටික මම මේ විදිහට ලොකු භාජනයකට තමයි එකතු කරගන්නේ. ටිකක් ඉඩ තියෙන භාජනයකට එකතු කරගන්න ඕනේ. ඒකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න ඕගොල්ලෝ. ලුණු තේ හැඳි එකක් විතර මම මේකට එකතු කරගත්තා. ඊට පස්සේ පොල් ටිකට ලුණු කලවම් කරලා ඊට පස්සේ තමයි පාන් පිටි එකතු කරලා මේ විදියට ඇඟිලි තුඩු වලින් මේවා බෝල කරගන්න ඕන. පුංචි කැට වලට හදා ගන්න ඕන. පිට්ටු හදා ගන්න. ඉතින් ගොඩක් ලොකු භාජනයක් තමයි අවශ්‍ය වෙන්නේ. මෙතෙන්ට ලුණු පාන් පිටි වතුර පොල් මේ ටික තමයි තියෙන්නේ. ඉතින් මේ විදියට හදාගෙන මම මේක ස්ටීම් එකෙන් තම්බ ගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේක කැමති විදිහකට ස්ටීම් කරගන්න. පිට්ටු අනනකොට එකපාර වතුර එකතු කරන්න හොඳ නැහැ. වතුර නිකන් ඉහළ වගේ තමයි ගන්න ඕනේ. බින්දු බින්දු වශයෙන්. එතකොට තමයි අපිට හදාගන්න ලේසි කැටවලට. මේක තම්බ ගත්තට පස්සේ උනත් ඔයාලට පුළුවන් නැවත කඩලා ලොකු කැට තියෙනවා නම් ඇඟිලෙන් කඩලා පුංචියට කුඩු කරගන්න. මේ විදිහට භාජනය පොඩ්ඩක් ඇල කරලා ඊට පස්සේ ඇඟිලි තුඩු වලින් මේක උඩට විසි කරන්න ඕන. එතකොට තමයි රෝල් වෙලා ඇවිල්ලා මේක හොඳට කැට විදියට එන්නේ. ඉතින් නොදන්න කෙනෙකුට ඒකයි මම එහෙම කියලා දුන්නේ. සමහර අයට පිට්ටු අනන්න දන්නේ නැහැ ඇත්තම කියනවා නම්. ඉතින් මේ විදිහට තමයි පහසුවෙන්ම හදාගන්න පුළුවන් ක්‍රමය පිට්ටු හදාගන්න. ගොඩක් අය ආසයි පිට්ටු හදාගෙන කන්න. ඒත් හදාගන්න දන්නේ නැති අය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. මේක විනාඩි 4-5ක් විතර අනා ගන්න ඕන මේ විදියට. එතකොට තමයි අපිට අවශ්‍ය ගානට පිට්ටු ටික කැට හැදිලා එකතු වෙලා තියෙන්නේ. දැන් හරි මම දැන් ඊළඟට වතුර ටික ස්ටීම් කරගන්න ලෑස්ති කරගන්නවා. මේක පැත්තකින් තියලා ස්ටීම් භාජනයක් තියෙනවා මගේ. ඉතින් ඔයාලටත් පුළුවන් ස්ටීම් භාජනයක් එහෙම නැතිනම් රයිස් කුකර් එකේ උනත් තියෙන ස්ටීම් එකෙන් මේක හදාගන්න පුළුවන්. මේකේ විවර ටිකක් ලොකුයි. ස්ටීම් කරන එක ඉන්දියාප්ප තම්බන එකක් තමයි. ඉතින් පිට්ටු කෑලි වැටෙයි කියලා මම ඒකට සුදු රෙදි කඩක් තිබ්බා. පිරිසිදු සුදු රෙදි කෑල්ලක් තිබ්බාම අපිට මේ පිට්ටු එක ඇතුළට වතුරට වැටෙන්නේ නැහැ. මේක විනාඩි 25ක් වගේ තම්බ ගන්නකොට හොඳ ගානට අපිට ස්ටීම් වෙනවා. මේ විදියට කලවම් කරලා එකතු කරලා ඊට පස්සේ මම මේක මැද්දෙන් පොඩ්ඩක් විවරයක් වගේ හදා ගන්නවා මෙන්න මේ විදියට. මොකද එතකොට මේකෙන් උමාලය උඩට ආවම අපිට පිට්ටු ටික හොඳට තැම්බෙනවා. ඉක්මනින් තැම්බෙනවා. මේ විදියට දැන් ඊට පස්සේ වහගන්න විතරයි තියෙන්නේ. දහලා මේ විදියට වහලා විනාඩි 30ක් තම්බ ගන්නවා. මම මෙතෙන්ට එකතු කරගන්නේ පැණි ටික හදාගන්න හකුරු තමයි. ඉතින් ඔයාලට හකුරු නැත්තම් සීනි උනත් කර කරලා අරගෙන පාට කරලා අරගෙන සීනි වලින්ම හදාගන්න පුළුවන්. හකුරු අරගෙන මම මේකට සීනි හැඳි දෙකකුත් එකතු කරගන්නවා. මෙතන හකුරු grams 200ක් තියෙනවා. මොකට මම කඩලා තමයි තියෙන්නේ කුඩා වෙන්න කඩලා. ඊට පස්සේ ඉක්මනටම අපිට එතකොට උණු කරගන්න ලේසි. මේකට වතුර ටිකක් එකතු කරලා සීනි හැඳි දෙකක් එකතු කරලා ඒ වගේම මම ඒකට එනසල් ටිකක් තරලා එකතු කරගන්නවා. විනාඩි 6ක් 7ක් වගේ යනකොට මේක අපිට හොඳ ගානට පදමට එනවා පැණි ගතියට. සීනි හැඳි දෙකක් මම දා ගන්නවා. මේස හැඳි දෙකක්. ඊට පස්සේ හොඳින් උණු කරගන්න ඕන මේක. ගින්දර වැඩි ගින්දරේ උණු කරගත්තාම ඉක්මනින්ම උණු වෙනවා. ඔයාලට පිට්ටු ටික තැම්බෙනකොට මේ ටිකත් වෙනම හදා ගන්න පුළුවන් වෙන ලෙපක. ඉතින් ඉක්මනින්ම එතකොට හදා ගන්න පුළුවන්.
දැන් හොඳට අකුරු ටික දිය වෙලා අපිට අවශ්‍ය පදමට මේක දැන් උණු වෙලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් නූල් ඇදෙන ගානට උණු වෙන්න ඕන. එතකොට තමයි අපිට හොඳට පිට්ටු ටික මේක කෑලි කපා ගන්න පුළුවන් පදමට එන්නේ. තඹගත්තු පිට්ටු ටික මම දැන් මේකට එකතු කරගත්තා. දැන් මේ වෙනකොට ඔයාලා හැඳි ගන්නකොට තේරෙනවා ටිකක් ඝන ගතියක් තියෙන්න ඕන. එතකොට ඝන ගතිය එන්න නම් සීනි ටික අපිට උණු වෙලා තියෙන්න ඕන. හොඳට නූල් ඇදෙන පදමට හකුරු ටික උණු වෙලා තියෙන්න ඕන. එතකොට තමයි මේක කෑලි කපා ගන්න පුළුවන් ඝන මිශ්‍රණයක් වෙන්නේ. නිවැරදිව පැණි ටික ඉක්මනින් හොඳට අපිට අවශ්‍ය පදමට උණු කරගත්තාම ඔයාලට මේක ඉක්මනින්ම කපලා හදාගෙන රස බලන්න පුළුවන්. නිකම්ම මේක හයි වෙනවා අපිට අවශ්‍ය ප්‍රමාණයට. දැන් හරි පදම මේක දැන් මම තුනී ලෑල්ලකට එකතු කරලා කෑලි කපා ගන්නවා. ඉතින් මේ විදිහට තමයි සවුදොල් එහෙම නැතිනම් මේකට වැලිතලප ওই නම් දෙකම පාවිච්චි කරනවා අපේ පැත්තේ නම්. පිටි ග්‍රෑම්ස් 250කින් තමයි මම මේක හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් වැඩිපුර හදාගෙන පොල් වැඩිපුර එකතු කරගන්න. පොල් කෝප්ප දෙකක්, ඒ කියන්නේ සාමාන්‍ය පුංචි පොල් ගෙඩියක් වගේ තමයි මේකට අවශ්‍ය උනේ. පොල් ටිකක් වැඩිපුර දැම්මම ෆ්‍රෙෂ් පොල් ටිකක් වැඩිපුර දැම්මම ගොඩක් රසට තියෙනවා පිට්ටු එක. ඉතින් අවශ්‍ය පමණට ලුණු දාලා පිට්ටු ටික තඹ ගත්තාම ඊට පස්සේ ඔයාලට තියෙන්නේ සීනි ටික අර විදියට හොඳින් උණු කරගෙන සීනි හෝ හකුරු පැණි කැමති දෙයක් හොඳට නූල් ඇදෙන පදමටම උණු කරගන්න ඕන. එතකොට තමයි අපිට මේක හදාගන්න ලේසි වෙන්නේ. ඔයාලා මේ විදිහට අත්මේස් එකක් පාවිච්චි කරන්න. එහෙම නැතිනම් අත පිච්චෙනවා. මේ වෙලාවේ ගොඩක් රස්නේ. දැන් ඔයාලට පුළුවන් මේක කැමති හැඩයකට කෑලි කපාගෙන රස බලන්න. මේක ඔයාලා සීතකරණේ තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දවස් දෙකක් විතර එළියේ තියන්න පුළුවන්. නරක වෙන්නේ නැහැ. මොකද මේ ඔක්කොම උණු කරලා තියෙන නිසා පැණිත් එක්කලා එලිමහනේ තියලා සාමාන්‍ය උෂ්ණත්වයේ තියලා ඔයාලට රස බලන්න පුළුවන්. දවස් දෙකක් විතර නරක වෙන්නේ නැහැ. හරිම ලේසි ක්‍රමයක් තමයි. ඉතින් මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඕනම රටක ඉන්න කෙනෙකුට මේක හදාගන්න පුළුවන්. පොල් තියෙනවා නම් පොල් සාමාන්‍ය ෆ්‍රෙෂ් පොල් නැතත් අර වේලපු පොල් වගේ තියෙනවා නම් ඒ වගේ වුණත් හදාගන්න පුළුවන්. ඉතින් මම මේක හැදුවේ ලංකාවේ නෙමෙයි. මේක හදන්නේ කුවේට් එකේ තමයි. ඉතින් ඒත් ලංකාවේ විදියට හදාගෙන ඕන කෙනෙකුට මේ විදියට හදලා රස බලන්න පුළුවන්. හාල් පිටි, පාන් පිටි දෙකෙන්ම. හදලා ඉවර වෙනකොට මේකේ බර ග්‍රෑම් 750ක් විතර වෙනවා. ඉතින් ටිකක් ලොකුවට තියෙනවා. කීප දෙනෙකුට කන්න පුළුවන්. පුංචි දේවල් ටිකක් තමයි අවශ්‍ය වුණේ. ඔයාලා දැක්කා. හකුරු, ඒ වගේම පාන් පිටි, පොල් මේ ටික තමයි එකතු කරගත්තේ ප්‍රධාන වශයෙන්ම. ඉතින් මේකට එනසල් මම දැන් ඔයාලට ඒක පෙන්වන්න බැරුව ගියා. එනසල් ටිකක් තරලා දාගන්න ගොඩක් රසවත් එතකොට. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. රස බලන්න තමයි දැන් තියෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාම මම වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන අතරනේ ඔයාලට ගොඩක් ස්තුතියි. මම තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.